දැන් අපි බලමු කලින් කලා වගේම ඩයලොග් බොක්ස් එකට අපි මොකක්hari ඉන්පුට් එකක් දීලා ඒක ඩිස්ප්ලේ කරගන්න පුළුවන් විදිහට අපි ඩයලොග් බොක්ස් එකක් හදමු. කලින් විදිහට මලු Java class එකක් create කරගන්නවා. අපි ඒකට දාමු name dialog කියලා. ඊට පස්සේ මේ ආයි පුරුදු විදිහට මේ ටික අහිං කරගන්න. මෙතන අපි කලින් ප්‍රෝග්‍රෑම් රන් කරගන්න. මෙතන import කරගන්න ඕන කලින් වගේම import java x .swing .j option pay. ඊට පස්සේ class name dialog මේක තමයි අපි main method එක. අපි ඒක එහෙම මේ විදිහට දාන්න. public static void main string args මෙතන array sign එක ගන්න. ඊට පස්සේ අපි මුලින්ම user ගෙන් අපි ඉල්ලනවා name එකක් enter කරන්න කියලා. ඒක මම comment එකක් විතර මෙහෙම ගන්න. prompt user to enter string name අපි මෙතන name කියලා variable එකක් ගන්නවා. ඒක equals වෙන්න ඕනේ j option pane dot show input dialog. අපි මෙතන display කරනවා what is your name කියලා. මෙතන order කැමති විදිහකට ඒක ඉල්ලන්න පුළුවන් user ගේ name එක. ඊට පස්සේ අපි message create කරනවා අන්තිමට output එක විදිහට display වෙන්න ඕනේ මොකක්ද කියන එක. create the output message string කියලා string data type එකේ variable එක message කියලා දාන්න. equals string dot format welcome. මෙතන අපි string එකක් අපි කලින් ගත්ත string එක මෙතන දාන හින්දා මේ විදිහට අපි ඒක indicate කරන්න ඕනේ. percentage sign is to java program. හරි. මෙතන ඊට පස්සේ කමාව දාලා මෙතන මේ අපි represent කරන්න ඕන value එක මොකක්ද කියලා දාන්න. දැන් අපි මෙතන represent කරන්න ඕන value එක තමයි මෙතනින් ගන්න name එකේ value එක. ඒක මෙන්න මෙතන මේ විදිහට name කියලා දාන්න. දාලා මෙතන semicolon එක දාන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ final output එක විදිහට user ගේ name එකත් එක්ක මෙන්න මේ message එක print කරන එක. හරි. display the welcome message to the user. ඒකත් ඒ විදිහට මම j option pane dot show message dialog null comma අපි දැන් මෙතන message කියන එක ගත්තා. අපිට කිලින් මෙතන මෙන්න මෙතන message කියලා දෙන්න පුළුවන් variable name එකෙන්ම. හරි අපි දැන් මේක run කරලා බලමු. අපේ class name එක මෙතන තියෙන එක click කරාම මේක build වෙලා මේ compile වෙලා build වෙලා මෙන්න මේ විදිහට run වෙනවා බලා ගන්න පුළුවන්. හරි දැන් මෙතන අපේ නම දාන්න තියෙනවා. දාලා okay එක ඔබන්න. okay click කරුවම welcome කියලා නමත් එක්ක අපි දාපු message එක මෙන්න මේ විදිහට display වෙනවා බලා ගන්න පුළුවන්.